කරමින් අභියෝගය බාර ගන්නවා. සම්බුදුහිමි පාස ලබා මුතියන්දන සෑකිරමි වීරමුතුන් රජ දරුවන් එකලු කළා වෙල්ලස්සෙන් දන්ත ධාතු කේශ ධාතු නිදන් කරන දාකරණු වෙල්ලස්සේ මනුස්සකම් දෝත දරන්න අපි එනිමේ සාදු සාදු අපිත් වඳින් වෙල්ලස්සේ රන් කරණු සාදු සාදු අපිත් වඳින් වෙල්ලස්සේ රන් කරණු කතරගමින් කිරි දෙහෙරෙන් පිට අරන් අපි එන්නේ දෙවුන්දරින් පේදුරුවට වෙල්ලස්සෙන් අපි එන්නේ සාදු සාදු අපිත් වඳින් වෙල්ලස්සේ රන් කරණු සාදු සාදු අපිත් වඳින් වෙල්ලස්සේ රන් කරණු ලෝභිය දුක් දුරු වේවා අමට රටට සෙත් වේවා ලකබර සිරි රජ වේවා විශ්වයටම සෙත් වේවා. මම හිතන්නේ මේ ප්‍රථම වතාවට ඔයාලා මේ ස්ථානට ආපු එක මේ අතර ප්‍රථම වතාවට මේ වගේ අයත් ආවේ. හැබැයි මට හිතනවා මේ දැස් පේන කට්ටියට වඩා දැස් නොකරන අය ආපු එක ලොකු දෙයක් කියලා. මොකද හේතුව දැස් පෙන්ලත් සමහර කට්ටිය මේ ලෝකේ අන්ධයන් විදියට ඒ වචනේ පාවිච්චි කරනවට සමානයි. මේ දැස් පේන අයටයි මම මේ කියන්නේ. දැස් පේන අයට අන්ධයන් විදියට ජීවත් වෙනවා කියලා තමයි මම කියන්නේ. ඒ වචනේ පාවිච්චි කරන යල්තර සමාවෙයි අයිදනවා. මොකද හේතුව මේ ලෝකේ මිනිස්සු දැස් පෙන්ලා තිබුණත් සමහරක් වෙලාවට ඒ මිනිස්සු අන්ධබන්ද වෙලා ජීවත් වෙන පිරිසක් ඉන්නේ මේ රටේ. ඒ නිසා පෙර අකුසලයකට මේ දැස් නොපෙනුනාට මේ ආත්මෙදි ඒ ඊළඟ ආත්ම ගානක් තිබුණත් එවැන දේවල් වලට ඔබට නොවේවක්ව ප්‍රාර්ථනා කරනවා. වෙලස තිබී නාලිකාවට මෙන්න ඇවිල්ලා මේ නාලිකාවේ මේ කඳුන් වහන්සේලා ඔබට දැක බලා ගන්න හැකියාවක් නැතුණත් සිතින් සිතන්න මේ වෙලාවේ ධාතුන් කඳුන් වහන්සේලා දහස් ගානක් ඉදිරියේ ප්‍රාර්ථනාවක් සිදු කරන්න අවදා හෝ යම් දවසක මේ විශේෂ ශක්තියක් තිබේ නම් මේ කඳුන් වහන්සේලා දැසින් දකින්නට වරම් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන මේ වෙලාවේ ඔයාලා සියලු දෙනාටම මෙවැනි දේවල් වලට ජීවිතේ මූණ දෙන්නට නොවේවා ආත්ම ගන්නා කරවත් ඒ නිසා ලංකාවේ ඉන්න ඉඩාපයි ඉන්න මේ දැසින් දෙන අය ඉතින් සියලු දෙනාටම සියලු දෙවියන්ගේ ආශිර්වාදය විසුම් කෝටියක් දෙවියන්ගේ රැකවරණය පත්තිනි මෑණියන්ගේ පිහිට ගණදිවි නුවණ සරස්වති මෑණියන්ගේ පිහිට විසුම්ගේ ආශිර්වාදය සතර මහා දෙවියන්ගේ රැකවරණයෙන් යහපත් ජීවිතයක් ගත කරන්නට ඔබ සියලු දෙනාටම ශක්තිය ධෛර්යය වාසනාව නුවණම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන සියලු දෙනා අපේ කවුද මෙයා නම් මම හඳුන්වන්න ඕනේ කවුද ගීතාන්නේ කවුද නම චම්පිකා ඒකනේ ජම්පිකලා ගෙදර ගියානේ ජම්පිකලා ගෙදරත් හදන්න ඉන්නේ අපි නේද එන පිළිතුරු ලබාදීම කටියද ඔසවසත් නවල
ඔබතුමානේ සරතාරි සෝසර් ආ කියපිට සරන්නේ දැන් සම්බන්ධීකරණය කරන්න කවුද දැස් දෙන්න කවුද ඉතින් ඉන්නේ අපි කියන්නේ දෙකක් තියෙනවා දැන් පස්සේ ඉන්නේ කොහොමද ආ නමෝද ආ ඔයන්නේ දෙන්නේ කොහොමද කියලාද ආ කොහොමවත්ම පේන්නේ නැද්ද එළිය කියන්නේ හැඩරු අඳුරන්නේ නැහැ හා හා කියන්නේ එළිය අඳුර නැහැ එළියක් කියලා නිකන් ආලෝකයක් වගේ නිකන් දිස් වර කොහමද උපන්දා හැදලා හොඳ කටහඬක් දීලා තියෙනවා නේද කටහඬ වගේ මැස් දෙක තිබුණා නම් මද කොතනද නේද මම තමයි දැන් මෝටු මේක විදියට සමාරත්ලට පිටින්න්නේ විවිධාකාර වූ ජීවිතයේ මිනිස් ජීවිතයේ විවිධ විදියට අපට මුහුණ දෙන්න වෙනවා සමහර වෙලාවට ලස්සන ශරීරයක් වාර්ධී වෙයි අස්තේ විතර ඇඩු හැබැයි ඒක අඩුව කියලා හිතන්න එපා එයා ගැනනේ තියෙන්නේ දැන් ජීවිතේ ඈ ඒ කියන්නේ බලලට වර්ධින්නේ මේ විශ්වයේ ලොකු බලයක් තියෙනවා ඒ වුණාද මේ විශ්වයේ බලයෙන් තමයි හැම දෙයක්ම නිර්මාණය වෙන්නේ ඒ නිසා ඔබට මේ ස්ථානට එන්න තිබුණේ මේ විශ්වයේ බලයෙන් තමයි වෙලා තියෙන්නේ අදින් පස්සේ පොඩක් ජීවිතේ වෙනස් වේවල හැමෝගේම යනවා ප්‍රවෘත්තම කොටක් දේවල් වෙනස් වෙයි අදින් පස්සේ බලන්න බලා බලා කිසිතුම් පැතුම් සියලුම දේවල් එයා කලින්ම පුළුවන් දේවල් ලැබේවක් ප්‍රාර්ථනා කරන ඉස්සර ඒවක් ප්‍රාර්ථනා කරන සම්සිද්ධියම මේ අපිට පුළුවන් හැම දෙයක්ම කරලා දෙන්න මම හිතන අද තවත් වැඩකට තරම් සහභාගී වෙනවද රාත්‍රි ඒකත් එක්ක බලමු නේද ඔව් ගම්බිරා තමයි හතියද නේ හරියනම් අපි යමු නේද එන්න ප්‍රාර්ථනා කරන්නේ ධාතුන් වහන්සේලා වැඩ සිටිනවා මෙතන ධාතුන් වහන්සේලා වැඩ සිටිනවා සර්වඥ ධාතුන් වහන්සේලා මේ බුදු පිළිමය බොහෝ ගහ ධාතුන් කරුණ මහන්සේ නම ධාතුන් සහිත ධාතුන් වහන්සේලා සහිත සහ දෙවියන්ගේ පිළිම මහන්සේලා ඇත්තකින් දෙපළක් එතකොට අතින් ලියන ලද ඉස්කෝලේ මේක ලියන ලද පිරිත් පොතක් සියල්ලම අංග සම්පූර්ණ බුදුගේ තියෙනවා මේකේ ලොකු ආනිසංස ලැබිලා තියෙන හැමෝටම ඒකයි මම කිව්වේ ඔයාලට අදින් පස්සේ ජීවිතේ ඔයාලගේ ජීවිතේ ලොකු වෙනස් වෙයි. හැබැයි මට ඉතින් දැස් දෙකක් දෙන්න බැරි වෙවි. ඉතුරු සියල්ලම මට පුළුවන් වෙවි ඔයාලට උදව් කරන්න. බලමු ඉතින් ජීවිතේ සමහරක් වෙලාවට අපි නොසිතූ දේවල් වෙනවා. නේද? ස්පේන් තරම් බලමු අපි විශ්වයට බාරදුන දවදා හාමුදුරුවෝ කෙනෙක් කවුද දන්නේ දැන් ඉඳලා ලංකාවේ මොතකුත් දැන් මොකද කියලා ආවි අද යම් ස්ථානයකට නේද මේ බලන් ජීවිතේ වෙනස් කරා ඒක තමයි